මේ තියෙන්නේ අලි එක්කෙනෙක් ඉන්නේ අලි එක්කෙනෙක්. මේ ඉන්නේ පුංචි කිඹුල් පැටියෙක්. මෙයා මේ නිවසේ තමයි ඇති වෙන්නේ. එයාට මස් මාළු වර්ග එහෙම කන්න දෙනවලු. ඉතින් එයාගේ ඇතුලේ තමයි හැදෙන්නේ. ඉතින් හරි සුන්දරයි. එයා බලන්න කොච්චර ලස්සනද කියලා. හරි ආදරේ හිතෙනවා. මේ තියෙන්නේ වලිගේ. ඉතින් මෙයා ලොකු වුණාම තමයි සැර වෙන්නේ නේ.